ඔයාලා දැකලා ඇති දැන් රොබෝ වල හදලා තියෙනවා, එක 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 ෆිල්ම්ස් තියෙනවා නේ. එහෙම තියෙනවා නේද? ඒවට දීලා තියෙන දත්ත ප්‍රමාණයක් තියෙනවා. හඳුනා ගැනීමේ දත්ත දීලා තියෙනවා. එතකොට ඒ දත්ත ප්‍රමාණයට අනුව විතරයි වැඩ කරන්නේ. ඒකට දීලා නැති දෙයක්, දැන් දීලා නැති සොෆ්ට්වෙයාර් එකක් ඒකේ ක්‍රියාත්මක කරන්න බෑනේ. ඒක කවුරු හරිම දෙන්න එපා. එතකොට අපි දැනගන්න ඕනේ අපි සොෆ්ට්වෙයාර් කිහිපයක් මේකේ ක්‍රියාත්මක කරන්න ඕනේ. ගොඩාක් සොෆ්ට්වෙයාර් ක්‍රියාත්මක කරා කියලා ගොඩාක් දත්ත දුන්නා කියලා මේකට ඉතින් වැඩක් නෑ. හැම වෙලේම හිස් ඇස් දෙකකින් ලෝකය දිහා බලන්න. හිස් ඇස් දෙකකින් ලෝකය දිහා බලපුවාම ඒකයි කියන්නේ අතීතේ වැඩක් නෑ. ඒක වැඩක් නැත්තම් වැඩක් නෑ. ඒක පරම සත්‍ය නම් ඒක නම් ඇත්තම කතාව. ඉතින් අපි ඇයි ඒකේ ඉන්නේ? අපි එහෙනම් සොෆ්ට්වෙයාර් එකක් දෙකක් තුනක් ක්‍රියාත්මක කරලා අපිට ඕන වෙලාවට අනිත් ඒවා ඕපන් කරලා ගන්නවා. පැහැදිලිද?.